අපේ රටේ ස්වභාවික පැෂන් ෆෘට් සාරයෙන් සාදන ලද කෘත්‍රිම රසකාරක කිසිවක් අඩංගු නැති පැෂෝනා පැෂන් ෆෘට් කෝඩියල් වලින් මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ පැෂෝනා මොක්ටේල් එකක් හදන විදිය. ඉස්සෙල්ලාම අපි ග්ලාස් එක ගාර්නිෂ් කරගන්න ඕනේ. ඒකට අපිට අවශ්‍ය වෙනවා ලුණු, සීනි සමසමව එකතු කරලා අපි මිශ්‍ර කරගන්න ඕනේ. ඒ වගේම දෙහි බෑයක යුෂ අපි මේ විදිහට ලෑස්ති කරගන්න ඕනේ. ඒ වගේම දෙහි යුෂ මේ විදිහට ග්ලාස් එකේ එජ් එකට එකතු කරගෙන අපි ලුණු කුඩුයි සීනි දවට ගන්න ඕනේ. මේ විදිහට එජ් එක හදාගත්තට පස්සේ අපිට පුළුවන් දෙහි බෑයක යුෂ එකතු කරගන්න. MD Passiona Passion Fruit Cordial මේස හැඳි දෙකක්, මිංචි කොළ අපිට මේ විදියට ක්‍රෂ් කරලා දාගන්න පුළුවන්. ice cubes හතරක්, අවර්ණ පැණි බීම ග්ලාස් එක පිරෙන්න අපි එකතු කරගන්න ඕනේ. ඒ වගේම අපි ස්ටික් එකකින් මේක මික්ස් කරගන්නත් ඕනේ. ඒ වගේම ගාර්නිෂින් වලට අපිට පැෂන් ෆෘට් ඇට කිහිපයකුත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඕගලන්ටත් මේ වගේ පැෂෝනා මොක්ටේල් එකක් ගෙදරදී හදලා try කරන්න පුළුවන්.